ඔයාට ජීවිතේ දිනන්න ඕන නම් ඔයා මේක බලන්නම ඕන. බොහෝ අය හිතන් ඉන්නේ සාර්ථකත්වය ලැබෙන්නේ වාසනාවෙන් කියලා. නමුත් ඇත්තටම සාර්ථක වෙන්නේ දවසින් දවස ඉගෙනගෙන වෙලාවට වැඩ කරන තමන්ව පාලනය කරගන්න පුළුවන් මිනිස්සු. ඔයා අද ඉගෙන ගන්න පුංචි දේ හෙට ඔයාගේ ජීවිතය වෙනස් කරන්න පුළුවන් ලොකු දෙයක් බවට පත් වෙන්න පුළුවන්. ඒක සමහර විට පොතක් කියවීම, පොඩි දෙයක් ඉගෙන ගැනීම, පොඩි ඇණයක් ගලවන්න ඉගෙන ගැනීම පවා වෙන්න පුළුවන්. ඒත් ඒ ස්කිල් එක ඩෙවලොප් කරගන්න එක කාලයට වාර දෙන්න. ඔයා ඒක පස්සේ දුවන්න යන්න එපා. කොහොමද ඔයා ඒ ස්කිල් එකේ වැඩ කරන්නේ කාලයත් එක්ක එකතු වෙලා? ඒක තමයි ඩිසිප්ලින් කියන්නේ. ඩිසිප්ලින් තියෙන කෙනා වෙලාවට නැගිටිනවා, වෙලාවට වැඩ කරනවා, ඉලක්ක වලට යනවා. ඒත් මොටිවේෂන් තියෙන කෙනා එක පාරයි ටික කාලයයි ආයි ක්ලෝස්. මතක තියාගන්න ඔයාගේ ජීවිතය සාර්ථක කරන්න ඔයාට ඕන මොටිවේෂන් නෙමෙයි, ඩිසිප්ලින්. එහෙනම් ඔයාගේ ජීවිතයට ජය.